හයි යාළුවනේ, ඉතින් ඔයාලට කොහොමද? නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලගේ පොඩි තන්ට ගෙදරදිම ලස්සන නෙක්ලස් එකක් හදාගන්නේ කියලා. ඉතින් මේකට ඕනි වෙන දේ items තමයි මම මෙතන දාලා තියෙන්නේ. ඉතින් මේකට ඕනි වෙනවා 2mm size gold pearl එක, 8mm size white pearl එක, copper wire එක, ඒ වගේම තමයි මේකට තව ඕන වෙනවා කටරළු, ඒ වගේම තමයි lobster clamps මේක, ඊට පස්සේ jump ring එකක් ඕනි වෙනවා, කතුරක් ඕනි වෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මේකට මට මුලින්ම ඕන වෙනවා කොපර් වයර් එක. මේක තඹ කම්බියක්. කම්බියක්මත් නෙවෙයි මේක. ටිකක් වගේ. ඊට පස්සේ ඒකට ගන්නවා ජම්ප් රින්ග් එකක්. ඊට පස්සේ මේ කම්බියට පර්ල් එක අමුණ ගන්න මම මේකට ගත්ත 8mm ෆුල් පර්ල් එක. තව මේකට ඕනි වෙනවා 2mm ෆුල් ෆොයිල් එක. ඉතින් දැන් අපි බලමු කොහොමද මේකට මුතු ටික අමුණගන්නේ කියලා. අපි මේ කම්බියට දැන් 8mm සයිස් මුතු එකයි 2mm සයිස් මුතු එකයි මාරුවෙන් මාරුවට අමුණ ගන්නවා. ඉතින් මේ ආකාරයට තමයි කම්බියට මාරුවෙන් මාරුවට මුතු ටික අමුණගන්නේ. ඉතින් ඔයාලට මේ ආකාරයටම නැතුව පර්ල් දෙකක් දාලා චූටි පර්ල් එකක් දාන්න පුළුවන්, චූටි පර්ල් දෙකක් දාලා ලොකු පර්ල් එකක් දාන්න පුළුවන්. ඒ විදිහට වෙනස් කර කර ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන මුතු පොටක් හදාගන්න. ඉතින් මේ විදිහටම තමයි මම මේ මාලේ නෙක්ලස් එකේ මැදක් යනකම්ම මුතු ඇමුණුවේ. අනේ මේ විදිහට කම්බියේ මුතු ටික ඇමුණාට පස්සේ ලුක් එක තමයි මේ තියෙන්නේ. ඉතින් දැන් මම මේකේ මැද කොටස සම්පූර්ණ කරගෙන ඉවරයි. දැන් මට ඕන ඩිසයින් එක ටිකක් වෙනස් විදියට ගන්න. ඉතින් මම මැද ටික මේ වගේ පුරවගෙන ඊට පස්සේ මම පොඩක් ඩිසයින් එක වෙනස් කරන්න මේකට මම ගන්නවා 6mm white full pearl එක. ඒක තමයි මගේ අලුතින් ඇඩ් වෙන pearl වර්ගය. ඉතින් මම අගට අමුණලා තියෙන්නේ white pearl එකක් නිසා ඒකට 6mm white එකම නොතා මම 2mm size full pearl එක ගන්නවා. ඊට පස්සේ තමයි white එක ආයි දාන්නේ. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට මුතු ටික අමුණ ගන්න මම ඩිසයින් එක වෙනස් කරා. ඔයාලට පුළුවන් මේ ඩිසයින් එකම නැතුව මීට වඩා හොඳ ඩිසයින් එකක් තියෙනවා නම් එහෙම කරන්න. ඉතින් ඔයාලත් වීඩියෝ එක ස්කිප් නොකර මේ වගේ මුතු ටික අමුණ ගන්න. දිගටම වීඩියෝ එකත් එක්ක රැඳලා ඉන්න කියලා මම ඔයාලට ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් ඔයාලට වීඩියෝ එක කරගෙන යන අතරතුර තව චූටි දෙයක් කියන්නම්. මේ වගේ ලස්සන items හදන්න කැමති නම් ඔයාලා නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එක අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. එතකොට තමයි මම හදන items වල notification එක ඉක්මනට ඔයාලට මම YouTube එකට upload කරපු ගමන්ම දැනගන්න පුළුවන්. ඒක නිසා මතක ඇතුව channel එකත් subscribe කරලා තියාගන්න. ඒ වගේම තව පුංචි දෙයක් කියන්න ඕනේ. ඔයාලට මේ වගේ items හදන්න නම් කැමති අයට පුළුවන් මගෙන් බඩු ගන්න. ඉතින් ඒක එහෙම ගන්න ඕන කියලා නෑ. ඔයාලට කැමති නම් විතරක් ගන්න පුළුවන්. ඉතින් මේ දාලා තියෙන මගේ WhatsApp number එක ඕනි අය මට WhatsApp එකට message එකක් දාන්න. ඒ වගේම තමයි මගේ FB page එකේ නමත් නිහාරා ක්‍රාෆ්ට්. ඒකත් මතක ඇතුව follow කරලා තියාගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති වීඩියෝ එකේ මම කොහොමද මුතු ටික අමුණගෙන යන්නේ කියලා. ඔයාලා මගේ කතාව අහන් ඉන්න අතරෙම මේකත් බලාගෙන ඉන්න.
දැන් ඔයාලට පේනවා ඇති මම දැන් මේ කම්බියට මුතු ටික අමුණගෙන ඉවරයි. ඊට පස්සේ මට මේකට ඕනි වෙනවා ජම් රින්ග් එක හයි කරගන්න. ඉතින් ඒක නිසා මම ඒක හයි කරගන්නේ මේ විදියට මුතු ටික දෙපැත්තට සමානව බෙදාගෙන ඊට පස්සේ මම මුතු ටික එහෙම යනවට අගිස්සෙන් චූටි ගැටයක් දාගන්න තමයි මේ හදන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම කොහොමද ගැටේ දාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදියට මුතු ටික එහෙම වෙනවට ඔයාලා චූටි ගැටයක් ඉස්සෙල්ලා දාගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ජම්ප් රින්ග් එක මේකට අමුණ ගන්න. ඊට පස්සේ මම මේකට ලොබ්ස්ටර් ක්ලැප්ස් එකේ කියන්නේ ලොක් එක තමයි ඕන මාළේක ලොක්කනේ ලොක් එක මම මේ මාළේට සම්බන්ධ කරගෙන තමයි යන්නේ. ඉතින් ඔයාලත් බලන්නකෝ මම කොහොමද කියලා. ඔන්න මම දැන් ලොක් එකයි රින්ග් එකයි දෙකම අමුණගෙන ඉවරයි. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේකේ වැඩි කම්බි කොටස් මම චූටි කට්ටරඬුවකින් කපා ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති කඩෙන් ගනිපුවා වගේම ලස්සන නෙක්ලස් එකක්. ඉතින් ඔයාලටත් මේ වගේම නෙක්ලස් එකක් ඔයාලගේ පොඩ්ඩොන්ට ගෙදරදී හදලා දෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මට චූටි ඕඩර් එකකට හදපු නෙක්ලස් එකයි බ්‍රේස්ලට් එකයි ඉයරින්ග්ස් එකයි. චූටි බබෙක්ට තමයි මම මේක කොන්සර්ට් එකට හැදුවේ. ඉතින් ඔයාලගේ පොඩ්ඩොන්ටත් මේ වගේ ලස්සන නෙක්ලස් එකයි බ්‍රේස්ලට් එකයි ඉයරින්ග්ස් තුයි හදලා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට ගෙදරදීම. ඉතින් ඔයාලට ඕනි නම් බඩු මගෙන් ගන්න පුළුවන්. තවත් මේ වගේ ලස්සන නිර්මාණ දිගටම ඔයාලා බලන්න කැමති නම් අනිවාර්යෙන් නිහාර ක්‍රාෆ්ට් YouTube channel එකත් subscribe කරලා තියාගන්න. එහෙනම් අදට මම වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලට සුබම සුබ දවසක්. bye bye.